කොළඹ ජාත්‍යන්තර පොත් ප්‍රදර්ශනය ඔන්න 27 වෙනි වරටත් බණ්ඩාරනායක සම්මන්ත්‍රණ ශාලා පරිසරයේ ආරම්භ වුණා. ඉතින් සුපුරුදු ලෙසම පැන්ත අපිත් බී ශාලාවේ ඉන්නවා. ඉතින් මම ආරාධනා කරනවා අපේ ආදරණීය ගනුදෙනුකාර භවතුන්ට එන්න අපේ අලෙවි කුටියට බී හෝල් එකේ තියෙන ඔයගොල්ලෝ දන්නවා පැන්ත නිෂ්පාදන අතර එඩියුකේෂනල් ටොයිස්, ගේම්ස්, ඒ වගේම ජිග්සෝ පසල්ස්, කලරින් සහ ඇක්ටිවිටි මේ වගේ විශාල භාණ්ඩ ප්‍රමාණයක් අපි ඉදිරිපත් කරලා තියෙනවා විශේෂයෙන් කුඩා දරුවන්ගේ වර්ධන ක්‍රියාවලින් සඳහා වුවමනා වෙන. ඉතින් අපි ආරාධනා කරනවා එන්න පොත් ප්‍රදර්ශනයට අපේ අලෙවි කුටියට ඇවිල්ලා අපේ නිෂ්පාදන මිලදී ගන්න පුළුවන්. ඒ වගේම විශේෂයෙන් සඳහන් කරන්න ඕනේ ඔක්තෝබර් පළවෙනිදාට යෙදෙන ලෝක ළමා දිනය වෙනුවෙන් අපි විශේෂ වැඩසටහනක් ක්‍රියාත්මක කරලා තියෙනවා චූටි දරුවන් වෙනුවෙන්. ඒගොල්ලන්ට අපි ජිග්සෝ පසල්ස් හැදීමේ කම්පිටිෂන් එකක්. ඉතින් ඒකට සහභාගී වෙන්න කියලා මම විශේෂයෙන් ආරාධනා කරනවා කුඩා දරුවන්ට අපි විශේෂ තෑගිත් දෙන්න බලාපොරොත්තු වෙනවා ඒ දිනට චූටි ළමයින්ට.